දිනකට කැලරි 500ක් වගේ ප්‍රමාණයක් අඩු කරගන්න බඩගිනි ඉන්නවත් ලොකුට මහන්සි වෙන්නවත් ඕනේ නැහැ. ඕගොල්ලන්ගේ ජීවන රටාවේ පොඩි වෙනස්කම් කීපයක් කරලා සෞඛ්‍ය සම්පන්න වගේම බර අඩු කරගෙන ඕගොල්ලන්ගේ ගෝල් එක අචීව් කරගන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්නේ ක්‍රම 14ක් ගැන අපි එදිනදා ජීවිතේ කරන්න පුළුවන් කැලරි 500ක් වගේ ප්‍රමාණයක් අඩුවෙන් ගන්න. මේකෙන් ඕගොල්ලන්ට මාසෙට කිලෝ 3ක් වගේ බර අඩු කරගන්නත් පුළුවන්. Hi, welcome to Jiho Talks. ඉතින් මේ වගේ අලුත් වැදගත් දේවල් මිස් නොකර දැනගන්න ඕන නම් please මාව subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. පළවෙනි එක තමයි කකුල් ටැප් කිරීම. අපි දන්නවා කෙට්ටුව ගොඩාක් ක්‍රියාශීලී කියලා. මේ අය දිනකට කැලරි 350ක් වගේ දහනය කරනවා මේ ක්‍රියාශීලී බව හන්දා. ඕගලන්ටත් පුළුවන් සාමාන්‍ය ෆෝන් කෝල් එකකදී ඇවිදින්න නිකන් ඉන්න වෙලාවට song එක beat එකට අත්හැරි කකුල් හැරි ටැප් කරන්න. ඒ වගේම වෙනදට වඩා ගෙදර වැඩ ක්‍රියාශීලීව කරන්න. මේ ක්‍රමයෙන් ඕගලන්ට සති 5ක් ඇතුළත කිලෝ 6ක් වගේ ප්‍රමාණයක් බර අඩු කරගන්න පුළුවන්. දෙවැනි එක ටීවී බල කන්න එපා. සාමාන්‍යයෙන් ටීවී බල කන එකෙන් දවසට කැලරි 280ක් විතර අපි වැඩිපුර කනවා. මේ වෙනකොට ඔයගොල්ලෝ ටීවී බල කන්න නැතුව මේසේ ඉඳන් කන්න පුරුදු වෙන්න. ඒ වගේම මේ ටීවී බලන පැය ඔයගොල්ලන්ට පුළුවන් normal walk එකකට වගේ change කරන්න. මේ ක්‍රම දෙකෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් දවසට කැලරි 520ක් වගේ burn කරන්න. තුන්වෙනි එක තමයි සලාඩ් ආහාරයට ගද්දි සලාඩ් එකට ඇඩ් කරන ටොපින්ස් වගේ දේවල් පුළුවන් තරම් අඩු කරන්න. ලොකු සලාඩ් එකක් දැක්කම අපි හිතනවා හරිම හෙල්ති කියලා. හැබැයි මේ සලාඩ් එක රස කරන්න අපි ඇඩ් කරන අනික් දේවල් හන්දා සලාඩ් එකේ පීසා ලසාන්යා වලට වඩා කැලරි තියෙන්න පුළුවන්. ඉතින් මේ ඇඩ් කරන එක්ස්ට්‍රා දේවල් අඩු කරලා අපිට කැලරි 500ක් වගේ දවසට ඉතුරු කරගන්න පුළුවන්. 4 පොඩි ප්ලේට් යූස් කරන්න. සාමාන්‍යයෙන් ඔයා කන්නේ 12 ඉන්ච් වගේ ප්ලේට් එකක නම් අද ඉඳලා 10 ඉන්ච් වගේ ප්ලේට් එකකට මාරු වෙන්න. මේකෙන් ඔයා කන ප්‍රමාණය 120ක් 25ක් වගේ අඩු වෙනවා. මේකෙන් ඔයාට දවසට කැලරි 500ක් වගේ ඉතුරු කරගන්න පුළුවන්. කෑම මේසයට සර්ව් කරන්න එපා. සාමාන්‍යයෙන් කෑම කුස්සියෙන් බෙදාගෙන ඇවිත් කෑවහම අපිට කම්මැලි දෙසරේ තුන්සරේ ආපහු කුස්සියට ගිහිල්ලා බෙදාගෙන කන්න. හැබැයි ඔයගොල්ලෝ කෑම මේසයට සර්ව් කරාම අපිට කෑම දැකලා ආපහු දෙසරේ තුන්සරේ බෙදාගෙන කන්න හිතෙනවා. ඉතින් ඔයාලට මේ ක්‍රමෙන් උත් පුළුවන් දවසට ගොඩාක් කැලරි ඉතුරු කරගන්න. 6 රැට පිටින් කන එක. සාමාන්‍යයෙන් බත් කප් එක නූඩල්ස් කප් එක තියෙන කැලරි 200ක් වගේ ප්‍රමාණයක්. හැබැයි ඔයගොල්ලෝ ඩිනර් එක පිටින් ගත්තොත් ඒ එක බත් කප් එක 400ක් වැඩි ප්‍රමාණයක් කැලරි තියෙනවා. ඒ කියන්නේ කැලරි 1000ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයගොල්ලෝ ගෙදර හදා නූඩල්ස් පැකට් දෙකක් කෑවත් කැලරි 600ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මීට අමතරව ඔයගොල්ලෝ ග්‍රොසරි කරලා පැය දෙකක් වගේ අරන් ගෙදර ඉවුවොත් ඔයාට පුළුවන් දවසට කැලරි 600ක් වගේ ප්‍රමාණයක් දහනය කරන්න. හෙල්ති කියන ෆුඩ් රැප් එකෙන් පරිස්සම් වෙන්න. අපි පිට ගිහින් රෙස්ටෝරන්ට් එකකින් කද්දී දැන් මේ මෙනු එකේ හෙල්ති කියලා දැක්කම ඔයගොල්ලෝ සාමාන්‍ය දවසකට වඩා සයිඩ් ඩිෂස්, ඩ්‍රින්ක්ස්, ඩිසර්ට් ඕඩර් කරනවා. ඉතින් සාමාන්‍ය දවසකට අපි කන ප්‍රමාණයට වඩා කැලරි 130ක් මේ මීල්ස් වල තියෙනවා. ඉතින් ඒ හන්ද හැමතිස්සෙම පරිස්සම් වෙන්න. හෙල්ති කියන ෆුඩ් රැප් එකට කවදාවත් බොරුවට රැවටෙන්න එපා. 8 ආහාර වලට තෙල් ඇඩ් කරන එක. ඉතින් ඔයගොල්ලෝ තෙල් වෙනකොට ඔයගොල්ලන්ට පුළුවන් ස්ටොක් දාලා යන්න නැත්නම් ස්ටීම් කරන්න. මොකද තෙල් මේස හැන්දක කැලරි 120ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තෙල් ඕනෙම කියලා හිතනවා නම් මොකක් හරි හෙල්ති ඔයිල් තේ හැන්දක් ඔයගොල්ලන්ගේ කෑම වලට ඇඩ් කරන්න පුළුවන්. එකෙන් කැලරි 40ක් වගේ ප්‍රමාණයක් තමයි එක්ස්ට්‍රා ඇඩ් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දානවා ෆ්‍රයිඩ් රයිස්. ඉතින් ෆ්‍රයිඩ් රයිස් වලට ගොඩාක් සාමාන්‍යයෙන් තෙල් ඇඩ් කරනවා. ඉතින් ඔයගොල්ලෝ හිතලා බලන්න කොච්චර කැලරි ප්‍රමාණයක් එක ෆ්‍රයිඩ් රයිස් එකක තියෙනවද කියලා. 9 ප්‍රමාණවත් නිින්දක් ලබා ගන්න. ඇඟට ප්‍රමාණවත් නිින්දක් නොලැබුණාම අපිට සැරෙන් සැරේ බඩගිනි ඇවිල්ලා කන්න හිතෙනවා. ඒ හන්ද අනිවාර්යයෙන්ම දවසට පැය 7ක් 8ක් වගේ ප්‍රමාණයක් නිදා ගන්න. මේකෙන් ඕගලන්ට පුළුවන් දවසට කැලරි 1000ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න. 10 සීනි අඩු කරගන්න. සාමාන්‍ය sugar drink, fizzy drink එක කැලරි 150ක් 180ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ වගේ දෙක තුනක් ඔයා දවසට බොනවා නම් කොච්චර එක්ස්ට්‍රා කැලරි ප්‍රමාණයක් ඔයගලන්ගේ ඇඟට ඇඩ් වෙනවද? ඉතින් මේ වෙනකොට ඔයගලන්ට පුළුවන් වතුර එහෙම නැත්නම් healthy drink වලට switch වෙන්න. මේකෙන් ඔයාට දවසට කැලරි 500ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම තේ කෝපි අපි සාමාන්‍යයෙන් බොනවානේ. ඉතින් මේවටත් පුළුවන් තරම් සීනි අඩුවෙන් ඇඩ් කරලා බොන්න පුරුදු වෙන්න. 11 කොහොමද අඩුවෙන් කාලා බඩු පුරව ගන්න? මම ඔයගලන්ට පොඩි මීල් ප්ලෑන් එකක් කියන්නම්. ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. ඔයගලන්ට හොඳ රිසල්ට් ගන්න පුළුවන්.
උදේට බිත්තර දෙකක් කන්න. මේකෙන් ඔයගලන්ගේ බඩ ඉක්මනට පිරෙනවා. ඒ වගේම දවස පුරාම බඩ පිරීලා වගේ දැනෙන්නේ. එතකොට ඔයගලන්ට අඩුවෙන් තමයි කන්න හිතෙන්නේ. මේකෙන් ඔයගලන්ට පුළුවන් දවසට කැලරි 400ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න. ඒ වගේම දවල් කෑමයි රාත්‍රී කෑමයි ගන්න කලින් ලෝ කැලරි සුප් එකක් බොන්න. ඒකෙන් මේ සුප් එකෙන් ඔයගලන්ගේ බඩ පිරෙනවා. එතකොට ඔයගලන් ගන්න කෑම ප්‍රමාණය අඩුවෙන් තමයි ගන්න. ඉතින් මේකෙන් ඔයගලන්ට පුළුවන් කැලරි 100ක් වගේ ප්‍රමාණයක් දවසට ඉතුරු කරගන්න. ඉතින් මේ ක්‍රම දෙකෙන්ම ඔයගලන්ට පුළුවන් දවසට කැලරි 500ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න. 12 කෑම බෙදාගෙන කන්න. ඔයගොල්ලෝ කෑම ෂෙයා කරගෙන කන්න පුරුදු වෙන. එළියට ලන්ච් එකකට හරි ඩිනර් එකට යද්දි තනියම යන්නේ නැතුව යාළුවෝ කීප දෙනෙක් එක්ක යන්න. ඊට පස්සේ මෙහෙම එළියට ගියාම තනියෙන් Tamanට කෑම එකක් ඕඩර් කරන්න නැතුව කෑම කීපයක් ඕඩර් කරන් කට්ටිය අතරේ බෙදාගෙන කන්න. එතකොට කෑම ඔයගොල්ලෝ අතරේ ෂෙයා වෙනවා. එතකොට ඔයගොල්ලෝ කන ප්‍රමාණය ටිකක් අඩු වෙනවා. ඉතින් මේ ක්‍රමෙන් ඔයගලන්ට පුළුවන් කැලරි 1000ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න. 13 ඩෙසර්ට් කද්දි හැම වෙලාවෙම පොඩි පෝෂන් වලින් ගන්න. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් 12 ounce අයිස්ක්‍රීම් වෙන්දට කනවා නම් අද ඉඳලා 5 ounce කන්න පුරුදු වෙන්න. ඉතින් මේ ක්‍රමෙන් ඔයගලන්ට දවසට කැලරි 500ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ හැම වෙලාවෙම ගෙදර ඩෙසර්ට් හදද්දි පොඩි පෝෂන් වලට වෙන වෙනම හදන්න. මොකද සාමාන්‍යයෙන් ලොකුවට ඩෙසර්ට් එකක් තියනවා දැක්කම අපිට බෙදාගෙන කන්න හිතෙනවා. හැබැයි පොඩි පෝෂන් වලින් වෙන වෙනම තීදී අපිට කැවෙන්නේ පොඩි ප්‍රමාණය විතරයි. ඉතින් මේකෙන් උත් ඔයගලන්ට ගොඩාක් කැලරි ඉතුරු කරගන්න පුළුවන්. 14 හැමතිස්සෙම ඔයාගේ ඇඟට සවන් දෙන්න. ඔයා කෑම ගනිද්දී ඔයාට ෆුල් කියලා දැනුනහම ඊට එහාවත් ප්ලේට් එක කම්ප්ලීට් කරන්නවත් කන්න යන්න එපා. මේ ක්‍රමෙනුත් ඔයාට පුළුවන් දවසට කැලරි 500ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරන්න. ඉතින් ඕගොල්ලෝ අද ඉඳලා මේ දේවල් try කරලා බලලා ඕගොල්ලන්ගේ result අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් ඕගොල්ලෝ මාත් එක්ක මෙච්චර වෙලා හිටියට thank you. මේ වගේ තව අලුත් වීඩියෝ එකක් කරන් මම ආයෙ හම්බෙන්න. ඉතින් ඕගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් please මාව subscribe කරන්න. ඕගොල්ලන්ට සුබ දවසක්.